දවසක් හැම දෙනාටම. අපි දැන් ඉන්නේ පරණ තාලේ කුස්සියේ. පරණ තාලේ කුස්සිය කියන්නේ රසට රසකාරක නැතුව කෑම හදාගන්න තැන. අපි අද පැරණිම පැරණි විදිහට මස් වලට මිරිස් කුඩු හදාගමු. එහෙනම් අපි ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට පොඩි තට්ටුවක් දාගෙනම අපි යමු මස් වලට මිරිස් කුඩු හදන්න උවමනා මොනවාද කියලා. මහදුරු ස්වල්පයක් තරම් කොලකු කහ කෑල්ලක කහ කුඩු සූදුරු ග්‍රෑම් 30ක් විතර රම්පේ කරපිංචා කුරුඳු පොතු එන්සල් කරාබු නැටි කොත්තමල්ලි ග්‍රෑම් 30ක් විතර ගම්මිරිස් ග්‍රෑම් 35 40ක් පමණ. මිරිස් මෙතන තියෙනවා 250. නමුත් මස් වලට හදාගන්න මිරිස් තරමක් රතු පහය ගන්න වෙනතුරු ඇද ගන්න ඕනේ. මේ කුළුබඩු වල ගුණාත්මක භාවය දැනගෙනම අපි යන් මේවා බැදගන්න. මහදුරු ස්වභාවික රසකාරකයක් වගේම පිළිකා ඇතිවීමේ වැළැක්වීම ලොකු බලයක් මහදුරු වල තියෙනවා. ඒ වගේම මහලු පෙනුම නැති කරන්නත් මහදුරු වලට පුළුවන්. ආසාදන වැළැක්වීම, හානිකර කොලෙස්ටරෝල් ඉවත් කිරීම, ආහාර ජීර්ණය පහසු කිරීම වගේ දේවල් තමයි මහදුරු ආහාරයට එකතු කිරීමෙන් අපිට ලැබෙන ප්‍රතිලාභ. කහ රසකාරකයක් වගේම ආහාර වර්ණ ගන්නවන්නත් යොදා ගන්නවා. දත්වල ස්වභාවික සුදු මැති කිරීම, සමය රෝග වැළැක්වීම, වයස්ගත වීම පාලනය කිරීම, සමේ ඇදෙන සුළු තත්ත්වය වැඩි කිරීම, සම අවපහ ගැන්වීම වැළැක්වීම, විශේෂයෙන් කෑමවල ඇති විස සහිත දේව ඉවත් කිරීම කහවලින් කෙරේ. සූදුරු සුවසන පද්ධතියේ අසාත්මික තත්ත්වයන් සූපත් කිරීමේ විශේෂ බලයක් සූදුරු වල තියෙනවා. ඒතකර බැක්ටීරියා මගින් ආහාර මාර්ගයේ ඇතිවන රෝගී තත්ත්වයන් සමනය කිරීමේ බලයක් සූදුරු වල අන්තර්ගතයි. ආහාර මාර්ගයේ පරිපෝෂිතයන් ඉවත් කරන්නත් සූදුරු වලට පුළුවන්. ආහාර රුචිය වැඩි කරන්න, හොඳ නිින්දක් ලබා දෙන්න, හදවත් නිරෝගීව තබා ගන්න වගේම ආහාර ජීර්ණ පද්ධතියේ රෝග බොහොමයක් සුව කරන්න සූදුරු වලට හැකියාව තියෙනවා. කරපිංචා රක්තහීනතාවය අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා ඇනීමියා කියලා. ඉතින් මේ රක්තහීනතාවය නැති කරන්න කරපිංචා වලට පුළුවන්. කරපිංචා නිසා හිස කෙස් වර්ධනය වෙනවා. ඇස් පිනීම හොඳ වෙනවා. කරපිංචා වල ඇති විටමින් C සහ ඇන්ටිඔක්සිඩන්ට් රසායනික නිසා අක්මය ඇති සීලම රෝග සුවපත් වෙනවා. ලේ වල සීනි මට්ටම පාලනය වෙනවා. කොලෙස්ටරෝල් නැති වී හෘද රෝග වළක්වනවා. තව දෙයක් ආහාර ජීර්ණය නොවි ඇතිවන බඩවැල් පිළිකා ඇතිවීම වළක්වනවා. කුරුඳු වල තියෙනවා විදුරුමත් ශක්තිමත් කරන ගුණයක්. සර්වෝගය නිසා ඇතිවන තුවාල සුව කිරීමටත් කුරුඳු වලට පුළුවන්. බඩගින්න ඇති කරනවා, ආහාර ජීර්ණය කරනවා, නොදිරන ආහාර කොටස් ජීර්ණය වීමට පහසු ඇති කරනවා. උදරයේ ඇතිවන බර බව නැති කරනවා. ඒ වගේම කොලෙස්ටරෝල් සීනි අඩු කරනවා. එනසත් විදුරු මස් රෝග, උගුරේ ආබාධ, පෙනුහළු වල අවහැර වීම, ආහාර ජීර්ණ පද්ධතියේ රෝග, වකුගඩු ආබාධ, ඒ වගේම මුත්‍රාශය ඇති වෙන ආබාධ සහ කොලෙස්ටරෝල් අඩු කිරීම හැකියාව එන්සල් වල සතුයි. කොත්තමල්ලි කොළ කොලෙස්ටරෝල් පාලනයට ඉතාමත්ම ගුණයි. ආහාර ජීර්ණ පද්ධතිය ඇති දෝෂ සමනය කරයි. දියවැඩියාව මුත්‍රා රෝග සඳහාත් ගුණයි. ගම්මිරිස් විශේෂයෙන් සෙම එළියට ගැනීමේ විශේෂ ගුණයක් ගම්මිරිස් වල තියෙනවා. කෑම ජීර්ණය පහසු කරනවා. මුත්‍රා පිටවීම වැඩි කරනවා. ඒ නිසා ශරීරයේ ඇති විස මුත්‍රාත් සමග එළියට පිට වෙනවා. කරාබු නැටි බැක්ටීරියා නාශකයක්.
ආහාර ජීවන පද්ධතිය ඇතිවෙන අපහසුතාවය මගහරවා ගන්න kharaab වෙන හැටි වලට පුළුවන්. ආහාර ජීර්ණය කරන එන්සයිම ස්‍රාවය උත්තේජනය කරන්නත් kharaab වෙන හැටි වලට පුළුවන්. පිළිකා ශෛලිය වලට එරෙහිව සලන් කිරීමේ හැකියාවත් kharaab වෙන හැටි වලට තියෙනවා. මම දැන් ඔය කිව්වේ ආහාර රස කරන්න ගන්න කුළුබඩු වල ඇති ගුණ. ආහාර රස කරන්න ගන්න ගුණාත්මක දේවල් තවත් තියෙනවා. ඒවා අපි පස්සේ කතා කරමු. දැන් අපි මේ මිරිස් ටික බැදලා කොටලා ප්‍රයෝජනයට ගන්නේ කොහොමද කියලා බලමු. මුලින් අපි මිරිස් ටික බැදගෙනම ඉතුරු ටිකත් පිළිවෙලකට බැදගෙන යමු. මේ විදිහට සියලුම කලමනා මාළු වලට බැදගත්තට වැඩි රතු පාට වෙන්න බැද ගන්න. බැදගෙන කොටලා බෝතල් වලට දාලා බෝතලේ නම ගහලා මස් වලට මිරිස් කුඩු කියලා උවමනා වෙලාවට ප්‍රයෝජනය ගන්න අරන් තියාගන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.